සුබ දවසක් කියලා ඔයාලා අද සාදරයෙන් පිළිගන්නවා Mother Sweet Home YouTube channel එක. ඉතින් මම අද ඔයාලට හිතුවා ඔයාලට හබල පෙති වලින් රයිස් එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් හබල පෙති කියන්නේ ගුණය වැඩි, ඒ වගේම ඉක්මනින් හදාගන්න පුළුවන් දෙයක්. අපිට කෑම ಜಾති ගොඩක් හදාගන්න පුළුවන් දෙයක්. ඉතින් ඔයාලා තාමත් අපේ channel එක subscribe කරේ නැති කෙනෙක් නම් දැන්ම පහළ තියෙන subscribe button එක click කරලා ඒ ළඟම තියෙන bell icon එකත් press කරලා අපිත් එක්ක එකතු වෙන්න අපි බලමු අපේ රසමරස හබල පෙති රයිස් එක හදාගන්නේ කොහොමද කියලා. අපේ මේ හබල පෙති රයිස් එකට අද අපිට ඕන වෙනවා හබල පෙති කෝප්ප දෙකක්, කුඩාවට කපාගත්ත ලීක්ස්, කැරට්, කරපිංචා ඉත්තක්, ලුණු ඉඟුරු සුදු ලුණු, බීලුණු ගෙඩියක්, බිත්තරයක්, රසායනික ලුණු, රසායනික ගම්මිරිස්, අවශ්‍ය පමණ පොල් තෙල්. ඉතින් අපි දැන් බලමු අපේ මේ හබල පෙති රයිස් එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මම අද ගත්ත මේ දේවල් වලට අමුතුරයි කියන්නේ මම අරන් තියන්නේ ලීක්ස්, කැරට් විතරයි. ඔයාලට කැමති විදිහේ එළවලුවක් දාන්න පුළුවන්. ඒ වගේම මාස් මාළු ඕන දෙයක් ඔයාලට මේකට එකතු කරගන්න පුළුවන් ඔයාලගේ කැමැත්ත අනුව. ඉතින් බලමු මේක හදන්නේ කොහොමද කියලා. ඉතින් අපි මුලින්ම කරන්න ඕන අපේ මේ හබල පෙති ටික හොඳින් හොදලා මේකේ වැලි තියෙනවා නම් ඒවා ගරාගෙන එන්න ඕන. ඔයාලා ගන්නකොට හොඳට බලලා ගන්න මේ වගේ ගල් වැලි නැති ඒවා ගන්න. එතකොට අපිට මේක හොදන්න හරිම ලේසි. ඉතින් මම දැන් මේක හොදගෙන ඉන්න. ඉතින් මේ තියෙන මම මේ විදිහට හොදගෙන ආව අපේ හබල පෙති ටික මම දැන් මේකට අවශ්‍ය ප්‍රමාණයට වතුර දාලා මේක විනාඩි 2ක් විතර පෙඟෙන්න තියනවා. මොකද පෙඟෙන්න තිබ්බහම තමයි අපේ මේ හබල පෙති ටික හරියට හැදෙන්නේ. ඔයාලට හබල පෙති අල්ලනකොට මෙහෙම මම පෙන්නන්න පොඩි වෙනවා නම් මේ ඉඟි දෙකට. එහෙනම් අපේ මේ හබල පෙති ටික හැදලා ඉවරයි. ඔයාලා මේකට උණු වතුර විතර නෙවෙයි ඇල් වතුර නම් පාවිච්චි කරන්න පුළුවන්. මම අද මේ දැම්මෙත් ඇල් වතුර තමයි. ඉතින් දැන් අපේ හබල පෙති ටික හරි අපිට පේනවා ඇති මෙහෙම ඇඟිල්ලට අරගෙන පොඩි කරාට පස්සේ මේක හොඳින් පොඩි වෙනවා. ඒ කියන්නේ අපේ හබල පෙති ටික දැන් හැදලා ඉවරයි. ඉතින් දැන් අපි ඊළඟට කරන්නේ මේ විදිහට අරගෙන මේකේ වතුර ටික මේ විදිහට මිනිකල මේ විදිහට වෙන භාජනයකට දා ගන්නවා. ඉතින් මේ තියෙන්නේ අපි වතුර අයින් කරගත්ත අපේ හබල පෙති ටික. ඔයාලට පේනවා ඇති තඹුරු බත් වගේම තියෙනවා. ඇත්තටම හබල පෙති කියන්නේ බත්නේ. ඉතින් දැන් අපි ඊළඟට තියෙන්නේ අපේ මේ හබල පෙති වලින් හදන රයිස් එක හදාගන්න එක. මම දැන් භාජනයේ රත් වෙන තියලා ඒක තෙල් ටිකක් එකතු කරනවා. අපේ තෙල් එක හොඳින් රත් වුණාට පස්සේ මම ඒකට මුලින්ම දානවා අපේ විතරේ. දාලා මේ විදිහට හැමදේම පස්සේ කඩා ගන්න ඕන. ඊළඟට අපි මේ විතර ටික මම මේකට භාජනයේ පැත්තකට කරගන්නවා. පස්සේ මම මේකට අපේ තෙල් වලින් තව ටිකක් දානවා. තෙල් ටික රත් වෙනකොට මම මේකට ඉඟුරු සුදු ලුණු ටික මේ විදිහට දාගෙන මේක සුවඳ වෙනකන් ටිකක් ටෙම්පරාදු වෙන්න තියෙනවා. ඉතින් අපේ ඉඟුරු සුදු ලුණු වල සුවඳ වෙනකොටම මම දැන් මේකට කරපිංචා, ලීක්ස්, කැරට් මේ ටික එකතු කරගන්නවා. ඒ වගේම මම බීලුණු වලින් භාගයකින් මේ වෙලාවේදී එකතු කරගන්නවා. ඉතින් මෙහෙම එකතු කරගත්ත මිශ්‍රණයට රසායනික ලුණු ටිකක් දාලා මම දැන් මේ ටික මේකට කවලම් කරගන්නවා. මම කලින් විතරේට ලුණු එකතු කරේ නැහැ. මොකද මම මේ ඔක්කොම දාගත්තට පස්සේ තමයි ලුණු දාන්නේ. මම දාලා තමයි මම දැන් මේ ටිකක් මේ විදිහටම තැම්බෙන්න තියෙන අඩු ගින්දරේ. මම මේක වහන්නේ නැහැ. වහන්නේ නැතුව මේ විදිහට අඩු ගින්දරේ තමයි මම මේ ටික තඹගන්නේ. ඉතින් අපේ කැරට් ලීක්ස් ටික හොඳින් තැම්බිලා තියෙන්නේ. මම දැන් මේ වෙලාවේ මම ඉතුරු කරගත්ත අනිත් බීලුණු ටික එකතු කරනවා. ඔයාලට පුළුවන් මේ බීලුණු ටික කලින් වෙලාවෙත් දාන්න. ඒක ඔයාලගේ කැමැත්ත අනුව කරගන්න පුළුවන්. මම ටිකක් මේ විදිහට කන්න ආසයි. ඒක නිසා මම බීලුණු ටිකක් එකතු කරගෙන අන්තිමට එකතු කරා. දැන් මම අපි හදාගත්ත අපේ හබල පෙති ටික මේකට එකතු කරනවා. ගාලා හොඳින් කවලම් කරගන්න ඕන. අවසානයේ මම මේකට අපේ මේ ගම්මිරිස් කුඩු ටික දාගන්නවා. ඔයාලා මේකට තව ඕනනම් 3-5 වර්ග ඒ ඕන දෙයක් එකතු කරගන්න පුළුවන් ඔයාලගේ කැමැත්ත අනුව. මේ තියෙන්නේ අද අපි හදාගත්ත අපේ රසම රස හබල පෙති රයිස් එක.
ඉතින් ඔයාලට පේන්නේ නැති ඇතරම බත්තලේ රයිස් එකක් දැම්මා වගේ තමයි පේන්නේ. ඒ උනාට බත්තලේ රයිස් එකක් හැදුවට වඩා මේ රයිස් එක ගොඩක් රහයි. ඒ වගේම ඔයාලා දන්නවා බත් කනවා වගේ නෙවෙයි. මේ හබල පෙති කියන්නේ ඊටත් වඩා ගොඩක් පෝෂක ගුණයෙන් පිරිච්ච කෑමක් තමයි මේ හබල පෙති කියන්නේ. ඉතින් ඒ වගේම අපිට හදිස්සියකට උනත් හදාගන්න පුළුවන් රයිස් එකක් තමයි මේ හබල පෙති රයිස් කියන්නේ. මොකද බත්තු යන්න වගේ ගොඩක් වෙලා යන්නේ නැහැ. හදාගන්න ගොඩක්ම පහසුයි. ඉතින් ඔයාලත් අනිවාර්යයෙන්ම මේ රයිස් එක හදලා බලන්න. සාමාන්‍යයෙන් අපි පොඩි ළමයිට පොඩි බබෙක්ට කෑම කවන්න පුරුදු කරන්නේ මාස 6 ඉඳන්. ඉතින් ඔයාලට මාස 7 ඉඳන් උනත් ඔයාලට එක එක විදිහට මේ හබල පෙති හදලා කවන්න පුළුවන්. ඔයාලගේ පුංචි දරුවට උනත්. ඉතින් ඔයාලා අනිවාර්යයෙන් මේක හදලා බලන්න. ඒ වගේම ඔයාලා මේ වගේ හබල පෙති වලින් හදන තව එක කෑම ජාති තියෙනවා නම් ඒවත් අපිට පුළුවන් ඔයාලට කමෙන්ට් එකක් විදිහට දාන්න. ඉතින් මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් පුංචි ලයික් එකක් දාන්න, තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඔයාලා තාමත් අපිත් එක්ක එකතු වෙන්නේ නැති කෙනෙක් නම් දැම්ම පහළ තියෙන subscribe button click කරලා මේ දැම්ම අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් ඔයාලට තවත් මේ වගේ වටිනා වීඩියෝ බලා ගන්න පුළුවන් අපේ මధు sweet home channel එකට ගියොත් පල්ලෙ එහා තියෙන අපේ icon එක click කරපු ගමන් ඔයාලට පුළුවන් අපේ channel එක ඇතුළට ගිහිල්ලා මේ වගේ තවත් රස වීඩියෝ බලා ගන්න. ඉතින් මේ වගේ තවත් වැදගත් ඒ වගේම රස කෑම වීඩියෝ එකකින් අපි හමු වෙමු. ඔයාලට සුබම සුබ දවසක්.